ආයිබෝවන් අද මම හැදුවේ කිරි ටොෆී. අපි බලමු මේ කිරි ටොෆී එක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ සීනි ග්‍රෑම් 250ක්. මම ඒකට මේ එකතු කරන්නේ පොඩි ටින් කිරි ටින් එකක්. ඒ කියන්නේ ග්‍රෑම් 370ක්. ඊළඟට මම මේකට වතුර කෝප්පෙකුත් දාලා හොඳට දිය කරගෙන ඒකත් මේකටම එකතු කරනවා. දැන් මේ ටික හොඳට දිය කර ගන්නවා. සීනි ටික හොඳටම දිය වුණේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද අපි මේක ලිපේ තියලා රත් කරනකොට මේක හොඳට දිය වෙනවා. මෙන්න මේ වගේ මේ ටික හොඳට කලවම් කර ගන්න ඕනේ. මම මේ හදන විදියට හැදුවොත් වරදින්නේ නැතුව කිරි ටොෆී කෑලි ටික අපිට කපා ගන්න පුළුවන් වෙනවා. ඔන්න දැන් මම මේ වෙලාවේදී ලිප ඔන් කරනවා. දැන් මේ විදිහට නොනවත්වාම මේක හැඳි ගන්න ඕනේ. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වෙලාවේදී මම මේකට වැනිලා ටිකකුත් එකතු කරනවා. ඔයාලා කැමති නම් එනසාල් ටිකකුත් කුඩු කරලා එකතු කරගන්න පුළුවන්. අපිට මේ කිරි ටොෆී හදනකොට දිගටම මේක මේ විදියට හැඳි ගාගෙන ඉන්න ඕනේ. මේක අඩිය අල්ලන්න දෙන්න හොඳ නැහැ. ඔන්න දැන් ටිකක් හයි වේගෙන එනවා. මේ වෙලාවේදී මම මේකට මාගරින් ටිකක් එකතු කරනවා. එතකොට මේක වළඳ ඇලෙන්නෙත් නැහැ. හොඳ තෙල් පාටට කිරි ටොෆී කෑල්ලක් තියෙනවා. මේ වෙලාවේදී මම බටර් ගාගත්ත තැටියක් ලෑස්ති කරලා තියෙන්නේ. අන දැන් මගේ පදම හරි. මේක මම මේ විදියට තැටියට දා ගන්නවා. හැන්දෙත් බටර් ටිකක් ගාගෙන තමයි මේක තුනී කරන්න ඕනේ. එහෙම නැත්නම් හැන්ද තෙමාගෙන උනත් පුළුවන්. ඊළඟට මම මේක ඉක්මනට ඝන වෙන නිසා මේ විදියට ඉරියඳ ගන්නවා. මේ පැය භාගයකට පස්සේ මං හදපු කිරි ටොෆී ටික. ඔයාලත් මේ විදියට හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.